මේ තමයි රත්නපුර අයගම ප්‍රදේශය. අයගම ප්‍රදේශයට ගැන මතක් කළොත් එහෙම පසුගියදා ඇති වූ ඒ අයහපත් කාලගුණක තත්ත්වයක් එක්ක මේ අයගම ප්‍රදේශයට ප්‍රවේශ වීමට තියෙන ප්‍රධාන මාර්ග තුනම අවහිර වුණා. මේ ප්‍රදේශයට පැමිණීමට තිබෙන ප්‍රවේශ වීමට තිබෙන එකම මාර්ගය තමයි ගුවන් මගින් පමණයි මෙම ස්ථානයට ළඟා වීමට හැකියාව තිබෙන්නේ. ඉතින් ඒ හේතුවෙන් ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ හෙලිකොප්ටර් යානයක් යොදා ගනිමින් ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ තවත් වෛද්‍ය කණ්ඩායමක් එක්ක අපි ආවා මේ රත්නපුර අයගම ප්‍රදේශයට. ප්‍රථම මාධ්‍ය කණ්ඩායම විදිහට මේ ප්‍රදේශයට ආපු අද දරන අපි සූදානම් මේ ප්‍රදේශයේ වත්මන් තත්ත්වය ඔබට වාර්තා කරන්නට. ඉතින් අපි මෙම ස්ථානයට පිටත් වුණා. දැන් අපි සූදානම් වෙනවා බුලත්සිංහල ප්‍රදේශයට නැවත ගමන් කිරීමට. ශ්‍රී ලංකා යුද හමුදාව විශේෂයෙන් මේ වගේ BTR රථ යොදා ගනිමින් මේ ප්‍රදේශයේ අවතන් වෙලා ඉන්න ජනතාවට ආහාර පාන රැගෙන යන ආකාරය අපිට දක්නට ලැබුණා. මම නදුන් අබේරත්න බුලත්සිංහල නගර මැදේ සිට